වගෙන යන්නට ආසයි තින හැබැයි වෙනකල් අඳුර මැදින් තරු එළියක් පස්සේ හිමිහිට අඩි තියමින් මට දැවි යන්න නම් බෑ මේ තරගේ හිට දිනන්න හරි ආසයි මම දකිනා මගෙහි हिट नवती तो गमन मगे अब जीवित तरंग दोलन अति तंग पंदुक कुतनक हिट नवती तो गमन मगे Oh,
के अनु को तेरे ने अनु ने जीवन देने में ओया हरे नांगी मैं यहाँ पे गेवान ने पेरा आत्मा वाले करे पे पाऊँ तमाई देंग मैं यहाँ को हमारी हिता हाये करके ना जीवित तेरे मोने देनो ने ये आले बन बन कराने तीन देवाल कराने वह शक्ति मात देनो ने ये गोल को ही हरी नांग ओया दिहा बाल आगे नहीं दी तरह बलप तरह साधारण यम अरुट कथा वरी पट उत्ति कथा नव्वे कड़े बा मरे वर मरे अरे गालू होने बा जाको बोला भी आलू ने मई बा बोला भी सहोदर हो अभी एक अम्मा के नौना सहोदर हो बा बोला हो मैं वैरदी वैड कर दी अपने रिदन हो बा अपने वेदना है මූ මං උඹ අරුන් අපි ඔක්කොම එකට ඉන්න ඕනේ අපි ආදරෙන් ඉන්න ඕනේ බං අපි අපිට ආදරේ වෙන්න ඕනේ චාමරේ දුමියා ගිගා කියන්නේ අත්ත බං උඹ අපි यहाँ सहोदर बा सहोदर अली अली वर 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 गेट मैच गामू අයියේ කාරණයක් තියෙනවා ඇහුවට කමක් නැද්ද මොකද්ද මේ දරුවගේ ප්‍රශ්නේ කොහොමද මේ විදිහට විසඳුවේ ආයේ ප්‍රශ්න මගෙන් අහන්න නැතුව හිටියොත් හොඳයි හැමදේම වෙන්න ඕන විදිහට කරලා දෙනවා
එනිසා ඒ ගැන සැකයක් බයක් තියාගන්න අවශ්‍ය නැහැ. දැන් අපි යමු. මේ කජ්ජා තවම නෑනේ. වෙලාකටත් ඔය කොහරි කජු වත්තකට පැනලා ඇති. මන් දන්නේ නැද්ද? දැන් කොහමද ඉතිස්සල් ටික හොයාගන්නේ? අතන 500යි. කලින් 200යි. එතකොට 700යි. තව අපිට 300 නේ හොයාගන්න තියෙන්නේ. එතකොට ඉතින් හරි. මොකද කජ්ජේ? හිරුෂ මෙතන තව 300 නේ අඩු. අඩු ගානත් හොයාගෙන ඔයාලා මැච් එකට යන්න. ඇයි අපිට විතරක් යන්න කියන්නේ? ඔයා එන්නේ නැද්ද? මං එතෙන්ට වෙලාවට එන්න. ඔයාලා යන්නකෝ. हरी हरी අවුලක් නැහැ. ඔයාලා මැච් එකට යන්නකෝ. වැඩි වැඩක් කියලා දැනගෙනත් මෙච්චර ලොකු හොරකමක් කරේ ක්‍රිකට් වලට තියෙන ආදරේටනේ. ඔයාලා මැච් එකට යන්න. මං ආච්චිව බලා ගන්න. දිනන්න බැරි වුණා මතක හිටින්න ගාලෙන්. මතක තියාගන්න. ක්‍රිකට් කියන්නේ අපේ හීන විතරක් නෙවෙයි, අපේ ජීවිතය. මම යන්න. कल्पना करे मैं भी तेरे बूर गस्सने का मार आतल ने ऐते दे देंबो मेरे का पटांग गंडे दिखी हुए मेरे का मैं आह कहना नहीं रेड्डा से दागर नौ के वड़ा किया ला කිව්වා කිව්වා ඒ උනාට මේක මාරාතල් වැඩක් නේ හරි හරි මේ දැන් හොන්දේකා වගේ උතනට ගිහිල්ලා වාඩි වෙලා හිටහම් වැඩේ හරියාගෙන යනකොට මට සිග්නල් එකක් දීපන් මං එන්ටර් වෙන්නම් බල සුදුමත්ත ඕ මේක මේ ගෙදෙට්ට ගෙනත් දාගත්තයින්වත් නැද්ද කිසි වගතුවක් නැත්තේවත් නැහැ. දැන් මේකනේ සුදුහා මිනේ අපි ඕනට වඩා තණ්හා හිතිලා බිත්තර ටික ගන්න try කරොත් වෙන්නේ බිත්තරත් නැහැ කිකිලිත් නැහැ. හිමින් හිමින් බඩ මිරික මිරික කිකිලිගෙන් බිත්තරෙන් බිත්තරේ ගත්තම බිත්තරක් තියෙනවා කිකිලිත් තියෙනවා. තුරුම් පාසියක් තියෙනවා හේලසිලිකෙත් තියෙනවා. හරි හරි මට ওই bitter වලින්වත් කික්‍රිගින්වත් වැඩක් නැහැ. මේ පටන් ගත්ත වැඩෙන්වත් ප්‍රයෝජනයක් තියෙනවා නම් මට ඒ ඇති. අනිත් එක මේ පොලි රස්සාවත් කරන එක දැන් මට පා වෙලා තියෙන.
ඉස්සර වගේ නෙමෙයි ඉස්සර මිනිස්සු වෙලාවට සල්ලි දුන්නා දැන් නැති බණේ මං හරි හරි ඉතින් මම මේ හදන්නේ ආසි හතර මං ගාව තියාගන්න නෙමෙයිනේ අපිටනේ මට මේ හැම දෙයක්ම නපුරු හීනයක් වගේ අම්මේ කවුරු මොන දේ පෙන්වුවත් මොන දේ කිව්වත් මම මේක පිළිගන්නේ නැහැ මගේ මහන්ට පුළුවන් ද මාව එහෙම දාලා යන්න මගේ චූටි පැටියට පුළුවන් ද මාව දාලා යන්න අම්මේ Mali Mage pahantai mage chut pediyata monawada kare Okay Ayyagi pahama deyama metta मम्मी हम देख मगे अस्त में देख एक्सीडेंट के वेला टिक वेला अगर पास अभी तब हॉस्पिटल वाट से यदि पुण्य अभी हेटे आना कोटा इन तीन हेम देख में वेला इवर उंडलामेंडोने වතුරු වීදුරුවකට මල් දාලා ලස්සන්ට ගෙනල්ලා දෙන්න එපා නේ බීපම්මයි පුතේ කියලා වතුරු වීදුරුවකට මල් දාලානේ හරි ගෙනල්ලා දෙන්න උඹ ගිහින් වරෙන්කෝ ආවම දෙන්න අපු මෙන්න අම්මලා අපි ගියා ඒ ඔයි ඕල් ද බෙස්ට් ආ Thank you ඔයි අම්මා යා ආ පරිස්සමෙන් अनिवार्य मैच गो
හරි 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 අපි මැච් එක ගහලා දිනල මෙන්න ආ පපා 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 तुषार कवदार दवास कटारे ना एवं सहेली धर्व पटा मत मिथनी हाटमेटना हेम वारगम ये दवास मत सिंह कुदल कुंकर दवास बलमुगो क्रिकेट गाने